අද ඉතින් බලන්න යන්නේ මිනි ප්‍රොඩක්ෂන් එකේ වීඩියෝ එකක්. මේ නත්තල් 100 කියන වීඩියෝ එක. ගොඩක් කට්ටිය මං හිතනවා ඒක බලලා නැති වෙයි කියලා. ඉතින් මේක ඉස්සෙල්ලා මේ කාටුන් වගේ ඔන්න තිබ්බට කොහොමත් එක ගමක සීයා කෙනෙක් හිටියා. මේ සීයාගේ නම අමනේරිස්. කාටුන් අමනේරිස් සීයා නත්තල් සීයට හරිම ආස කෙනෙක්. ඉතින් අමනේරිස් සීයා ගිය පාර නත්තලට නත්තල් සීයා වගේ ඇඳගෙන ගමේම ඉන්න කොල්ල කුරුට්ටොන්ට ටොපි චොකලට් බෙදමින් ගම වටේම ගියා. මෙහෙම යනකොට අමනේරිස් සීයාට සිරියාවති නැන්ද හම්බ වුණා. සිරියාවති නැන්දට චොකලට් දෙන්න ගිහින් සිරියාවති නැන්දගේ මාමා එක දැකලා ඒ මාමගෙන් හොඳ ටෝම ගුටි කෑවා. එදා ඉඳන් අමනේරිස් සීයාට නත්තල් සීයා පේන්න බෑ. කවුරු හරි සීයාට ඇහෙන්න නත්තල් සීයා මෙහෙම මතක් කරොත් එයාට වෙන්නේ සීයාගෙන් හොඳ ටෝම ගුටි කන්න තමයි. මේ ඉන්නේ ඒ සීයා තමයි. මොන සීයා? අමනේරිස් කියන එක නේද? අම්මේ ඇති දැකලා බේරුණා. සීනිගම දේවාලේ පෙරහර අද. ආ එක්කම අර නත්තල් සීයාව පෙන්වන්න බැරි එක්ක නේද? කුල දරුවෝ දස දෙනෙක් සසුනට. ගරු අග්‍රාමාත්‍ය ආයිකෝ. එදා මානව හිමිකම් ගැන කතා කරපු අය අද කොයිද? ආ. අංකල්. කවුද? මාමා. ආ පුතා. අංකල් ඔය සෙට් එක කමිෂන් දාන්න එන්නකෝ යන්න. ඒ මොකටද කොල්ලෝ? ඔය හම්බට ශර්ම ගලවලා එන්නකෝ යන්න. කොහේ යන්නද බං? මුත්තා හිටපන් පත්තරේ බලනවා. මං ගාව බඩු තියෙනවනේ එන්නකෝ යන්න. මොන බඩුද බං? ඒ තියෙන්නේ බඩු. අම්මට ඔය මේක කොල්ලෝ ඒක ඈ. එන්නකෝ යන්න. මේවා ආපු තියා යන්න එපා. මේ මාසේ කවද්ද? මේ මාසේ මේ මොකද්ද? මාසේ ඇවිල්ලා දෙසැම්බර්. දෙසැම්බර්. ආ එච්චරයි. අද දිනේ කවද්ද? 25 කීයද? 20 පහ, 25 එච්චරයි. 25 නම් මේ මොකද්ද? මොකද්ද මේ? කොල්ලෝ අම්මේ එනවකෝ එනවකෝ අනේ. ආ මේ මාසේ මොකද්ද? දෙසැම්බර්. දෙසැම්බර්. අද කවද්ද? 25. එහෙනම් අද මොකද්ද තියෙන උත්සවය මොකද්ද? අද නත්තල් ඔයි. ලොක්කෝ. ගුටි කනවා, අද අද ගුටි කනවා. නත්තල්. මේක දුන්නේ නත්තල් 100. නත්තල් 100 මට දුන්නේ. නත්තල් 100 ඇයි? මට දුන්නේ. නත්තල් 100. පාර යන්න ඕනේ. තව දවසක්. ගයා විද්‍යාඥයා පසුගිය දා හැමදාම මෙලොව පත්තර කියවන හැර මේ සීයා. ගියේය. කලාම් වැනි මිනිසුන් ලෝකයට බිහිවන්නේ ඉතා අඩුවෙනි. අමනේරිස් ආ පත්තරේ බලනවා මේක මහත්තයා. අමනේරිස්. පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. ඈඳි ගන්න කොටුවක් දෙනකන්. ආ. බොහොම ස්තුතියි. ඉඳ ගන්න. ළඟට ආව පොඩ්ඩක් මේ. දැන් ඉන්නකෝ මං එතකොට මේ සීයා දැන් එතකොට අමනේරිස් කියන එක නත්තල් සීයාට ඇඳන් යනවා කිව්වේ. එතකොට මේ සීයා තමයි එතකොට ආ, බොහොම ස්තුතියි. අර නත්තල් සීයාව පෙන්වන්න බැහැ කිව්වේ වීඩියෝ එකක් තිබ්බේ. වීඩියෝ එකේම කොටසක් තිබ්බා. දෙන්නගේම නම එකයිද? මහත්තයා මේ හදිස්සියේම එක්ක මට වැරදිද? මේ දවස් වැස්ස නේද හරිම ඈ අමනේරිස් වහිනවා. ඒකනේ බලන්නකෝ. ඉතින් වරදක් නෑ මේ අමනේරිස් මේ දෙසැම්බර් මාසෙනේ. දෙසැම්බර් මාසෙ ඉතින් නත්තල් කාලෙට වහිනවනේ එහෙනම්. නෑ දෙසැම්බර් මාසෙට වහිනවා. නත්තල් කතා ඕනේ නෑනේ. ආ දැන් අමනේරිස්ට කියන්න දැන් මෙහෙනම් දෙසැම්බර් නත්තල් කාලෙට වහිනවා. එංගලන්තේ එහෙම බලන්න එපෙයි හිම වැටෙන්නේ හිම. එහෙම හිම වැටෙනකොට හිම අස්සෙන් තමයි නත්තල් පප්පා එද්දි කරත්තේ කොහොමද තෑගි අරගෙන එද්දි ඈ නත්තල් පප්පා අප්පේ. වෙද මහත්තයෝ. මුත් ගුටි කනවා. මෙයත් ගුටි කන්න යනවා. පප්පට ගොඩක් ගරු කරනවා. ඒත් ඔය නත්තල් පප්පා පප්පා ගාගෙන එන්න එපා මගේ ගෙදරට. හරිද? මං දුන්න අතින් දුන්න තේකෙන් තේක ඉතින් බොමුකෝ. මූණට ගහගන්න නැතුව මෙතනින් යනවද යන්න? මේ මොකද්ද යකෝ මේ කතාව යකෝ පුදුම වැඩක් නේ ගෙදරකට ආවුවාම කොහොමද යකෝ සලකන්නේ? ගෙදරකට ආවුවාම කොහොමද යකෝ සලකන්නේ? මගේ හැටි දන්නේ නෑ ඕක. තවත් දවසක්. නත්තල් කාලෙට හරියට බඩුත් තියෙනවා නත්තල් කාලෙට හරියට බඩුත් තියෙනවා බඩුත් තියෙනවා. කවුද යකෝ මේ ගොම්බන් ජාමේ මේ එලිපත්තේ. මොනවද මේ? කවුද? මම බඩු වෙලෙන්දෙක්. බඩු තියනවා නත්තල් කාලෙට. එනවා එනවාකෝ. වෙළෙන්දත් ගුටි කන්නේ. බලමුද බඩු මොන හරි බලමුද? කරදරකාරයෝ. බඩු මොන හරි බලමුද අංකල්? බඩු තියෙනවා. මට නම් ඕන නැති බඩුවක් නෑ. ඉන්නකෝ ඉන්නකෝ වර්ගීකරණය කරලා දෙනකන් ඔය ගත්තු ගමන් එපා කියන්න එපා. මේ තියෙනවා කාපට් එක තියෙනවා අපිට එල්ලා ගන්න පුළුවන් සාලේ පුල් වෙන්න. මේ කාපට් එක තියෙනවා නියම රුපියල් 3500ක් දෙන්න ගෙඩිය පිටින්ම මේ පොත්ත පැත්තකින් තියෙන මේ කාපට් එක තියෙනවා රුපියල් 2000ක් දෙන්න. මට ඕන කාපට් එකක් නෑ. ඉන්නකෝ අංකල් ඔය කනේ කියන්නේ වයස ගැන හිතන්න වයස ගැන ඔය වයසට මේවා ඕනේ. මෙතන තියෙනවා පේපර් රෝල් ලෙවල් පේපර් තියෙනවා. මෙතන තියෙනවා අනිත් බඩු තියෙනවා ගණන් පොත් විස්තර තියෙනවා ඔක්කොම ලේඛන ගත කරපුවා. එක්සයිස් පොත් ඔතනින් ගියාම මෙතන CDs තියෙනවා DVDs 10යි CDs 10යි රුපියල් 100ක් දෙන්න ගෙඩිය පිටින්ම එච්චරයි. තව දේවල් තියෙනවා. ඒක මං දාලාම පෙන්නන්න අංකල්ට. සෝ වටින දෙයක් වෙනවා. රුපියල් 200ක් දෙන්න ගෙඩිය පිටින්ම රුපියල් 200ක් දෙන්න. කොහොමද ගැම්මට? ආ ඩින්ඩි ඩිකාසේ. ආ කොහොමද අංකල් මේ? ටවුන් එකට වැර. මේ කාලේට නත්තල් පප්ප දාන්නේ මේවනේ. දාන ගෑස් ගැම්මට වැරලා නත්තල් පප්පා පලයන්ට. හරි වෙළෙන්දත් කෙරෙව්. නත්තල් පප්පා කියවන්ට. ඔයත් මේ වීඩියෝ එක මෙච්චර වෙලා බලනවා නම් මම අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරගන්න කියලා මම ඉල්ලා සිටිනවා. ඉතින් මේ මට සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000 තිබ්බට වොච් ටයිම් 4000 නෑ. ඉතින් මේ හින්දා පුළුවන් හැමෝම වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න කියලා මතක් කරලා ඉන්න. බොරුනේ. ඒ ඇයි බං ඇත්තට ගැහුවේ බං? පාරෙන් පාරට පාරට. ඒක මෙහෙමනේ. ඒ බොරු, ඒක බොරුවක්. බොරුවක්ද? උඹ ගණන් ගන්න එපා. එක එකා කියන කේලම් ඔව්වා. පිට ආරංචි වුණා පාර දිගේ දිව්වා කියලා. නැහැ දිව්වේ නැහැ. මොකෝ බං ඇත්තට උනේ ඒ කතා කරන දේ හදේ. එතන මෙහෙමනේ. මම ගියා. මේ දැන් කියන වීඩියෝ එක. මී ඇඳන් ඉන්නවා. හයවෙනි වීඩියෝ එක කියලා දාලා තිබ්බේ. අපි එහෙම දාලා ඉන්නවා. නත්තල් කාලේනේ දැන්. නත්තල් කාලේනේ. අන්න උඹට තේරුණා මැට්ටට වගේ. හරිද? ඊට පස්සේ ඔව්. ඇහුවා මං කවුරු වගේද? නත්තල් සීයා වගේද? මං ඇහුවා කවුරු වගේද? නත්තල් සීයා වගේ. නැහැ. මං කිව්වා ජෝර්ජ් බුෂ් වගේ කියලා. ඊට පස්සේ අර දැම්මනේ කනට මගේ. රතු වෙන්න ගැව්වා. නත්තල් සීයා කිව්වේ නෑ කියලා කිව්වේ නෑ කියලා ගැව්වා. නත්තල් සීයා කිව්වා නම් ලොකු තෑගි දෙනවා මට. ඔව්. උඹ මං උඹට කියන්නද? ඔව්. උඹ ගිහිල්ලා බදාගන්න. හොර හරි ආස ඇති නත්තල් සීයා කියනවා ඔව් නේ බං. උඹට ලොකු දෙයක් හම්බ වෙනවා. උඹ ගිහිල්ලා බදාගන්න. මං කියනවට පලයන්. හොර ඉන්නවද? පලයන් වත්ත මෙතනනේ පලයන්. නත්තල් සීයා කියලා බදා ගන්න නේ. කවුද අර සීයා? මොනවා හරි දෙයිනේ. ඔව් දැන් තමයි බඩු තියෙන වෙලාව. පලයන් පලයන් පලයන්. මම යන්න මම යන්න. ආ හරි අර සීයා අර මෙයාත් ගුටි කන්න යන්නේ. ඔය වගේ අපතේ යාළුවෝ ඉන්නවා ගොඩක් අය. නත්තල් බප්පේ. යකඩ කවුද? මොනවද පොල්ලතු කෑල්ලක් වගේ. ඔව් පොල්ලතු කෑල්ලක් තමයි. මම ඔව් දේනවා. ඒ කවුද? අලුත් වීඩියෝ වල දකින්නේ නෑ නේ මං. කවුද? ඒ නට්ටා මොකද සීන් එක ආ? ආ අයියා අම්මේ සිරා අයියා අම්මා ඔයාට කියන්න මේ අපේ අමනේරිස් අංකල් අමනේරිස් අංකල් නාට්‍යයක් හදනවා. බල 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 ඩෝ යන්න. නෑ, මම බොරු හොරකම් කරලා නේ දෙන්නේ ආ? නෑ සිරා අයියා මං හොරකම් කරනවද? මේ එන්නකො සෙට් එකෙන් අතාරින්නකො ඉතින් කියන්න මං සීන් එක කිය, කිය, කතාව කිය, කතාව කිය. මෙහෙමයි. අපේ මේ අමනේරිස් අංකල් අමනේරිස් අංකල් නාට්‍යයක් හදනවා නත්තල ගැන. ආ. හරිද? නත්තල්නේ ඔව් කිය. ඔව් මේ දවස්වල නත්තල්නේ. ඔව්. නත්තල ගැන නාට්‍යයක් හදනවා. නත්තල් සීයාගේ චරිතේ. නත්තල් සීයාගේ චරිතේ මම ඉල්ලුවා. මම ඉල්ලුවා. දෙන්න බෑ කිව්වා. දෙන්න බෑ කියලා මට ගහලා පන්නනවා. ඊට පස්සේ අයියා නත්තල් සීයාගේ චරිතේට අර පිට ගම එකෙක් දාන්න යන්නේ. හරියන්නේ නෑ. හරිද සිරා අයියා? ඔයා ගිහිල්ලා කොහොම හරි නත්තල් සීයා ඔයා මෙහෙම ඔයා ගිහිල්ලා මේ. අංකල් නත්තල් සීයාගේ චරිතය මට ඕනේ කියලා ගේම ගන්න ඕනේ හරිද? නතර කරපන්. මට මල පැන්න ඈ. මට චරිතේ ඕනේ. ඔව් මට චරිතේ. මට බැරි වුණොත් ඔයා හරි ගන්න චරිතේ. බලපන්. උඹ චරිතේ කරේ නැත්තම් මම සිරා නෙවෙයි හොඳ. බලපන්. ඔයා ගිහින් එන්න. ඔයාට චරිතේ දෙනවා. චරිතේ හම්බ වෙනවා. තව පොඩ්ඩකින් චරිතේ හම්බ වෙනවා. හරි මෙයාටත් ගස්සන්න යන්න ගිහින්. මෙයාටත් ගහයි. ඉතින් මොකටද ඒ? පොල් අම්මා පොල් ගෙඩිය උත්තර. පවර් එක තමයි ඉතින්. ඔයි ලොක්කෝ බහපන් යකෝ එළියට. ඔයි කවුද? මෙහෙ මෙහෙ. ආ කවුද මේ? ආ කියන්න පුතේ. ඇයි? ආ පුතා තමයි. උඹ ඇත්තද ඉතින් මම මේ වෙනකම් මේ වීඩියෝ බලනවා නම් මතක් කරලා සබ්ස්ක්‍රයිබ් කරගන්න. උන්ට නත්තල් සීයා චරිත දෙන්න හදනවා කියලා. හරි ලයික් එකක් දාන්න ඉතින්. සිරා පුතාට මොකද? සිරා ඉන්නව ඈ. නත්තල් සීයාට බොක්කෙන්ම සිරා ඉන්නව ඈ. සිරාට ඕනේද? සිරාට ඕනේ. ආ එන්නකෝ. පිට ගම්කාරයන්ට දෙන්න ලෑස්ති වෙන්න එපා. ආ ඒක තමයි. එන්නකෝ. ආ එන්න. සිරාට මම දෙන්නම් නත්තල් සීයා. ඒ මල්ලේ මේ නත්තල් සීයා දෙනවලු ඈ. ඒ දෙනවා ඈ. බලාගෙන ඉන්න ඈ. වරෙන් ඉතින් උඹට මම දෙනවනේ උඹට නොදී ඉන්නවද? වරෙන්කෝ. ආ කාමරේ දාගෙන ඉන්නේ. ආ. හරි ඉවරයි. අමනේරිස් මාමා මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කියන්න ඈ. හරි පුතේ හරි. මං ඒ ඔක්කොම බලා යනවා මාමා වෙනුවෙන් හොඳේ. හරි හරි. පරිස්සමෙන් පලයන් කොල්ලෝ.